මාත් එක්ක දාගත්තොත්. මල්ලි ලොකු පැත්ත දැන් මං බෙන යන්නේ. කපලා ඉන්නේ කපලා. ගන්න ගන්න අතෙන්ද ගන්න. ආ ගන්න. ඔව් අපේ හාමුදුරනේ. මම ඉන්නේ ඇටඹොය අපේ හාමුදුරනේ. 20 24 25 දෙකම මොකද්ද තියෙන්නේ? බදරන් ඕක වගේ ඇඟේ. පොල්ල අතට ගන්න. පොල්ල ගන්න මල්ලි. ඔව් මේ අපේ හාමුදුරන්ට ඔහොම මම මේ ඔව් හරි පොඩ ඉන්න මං අපේ හාමුදුරන්ට කෝල් එකක් ගන්නම් මං මේ අලියෙක් මැරිලා මේ ලිඳක ඉන්නේ. මං කෝල් එකක් ගන්නම්. මේ ඇටඹොයේ. තියෙනවා තියෙනවා. හරි මං කෝල් එකක් දෙන්නම් අපේ හාමුදුරන්ට. හරි. ආ ඒක එහෙම දාලා තියපන්. එතකොට අරු කොටේ ඌ බෑදලා ගන්නවා නේ. බල කරා කියන්න එපා පස්සේ. මේ කොල්ල දාලා ලොකු පැත්තෙන් අල්ලන්න. ආ මෙහෙම අරු හරියට අඩිය තියලා ආවොත්. ඇති නේද? ලස්සන අඩි තියන්න බෑ. උඹ එච්චර බය වෙන්න එපා අයියේ. අයියා කැමරාව බැට් ඔෆ් වුණාලු. බැට් එකක් තියනවද? එයා දන් කොටයක් දාමු. දන් කොටයක් දාමු ලොකු. දාමු දාමු. ආ ජොයින්ට් කෑල්ලක් කරලා. ඒ කවුද මේ? අජිය. මල්ලි ඔය පැත්තේ ඉන්න එපා ඒ. ඔය පොල්ල තල්ලු කරොත් එහෙම ඔයා පොල්ල වැදලා පිටිනවා. අනිත් පැත්තේ. මල්ලි අර පැත්ත අර පැත්ත අර පැත්ත අර. ඔව් මුග ලියට ගහයි ඈ. ඔය දාන්න. මේක ගමු. මේ මෙහෙන් දාලා වැඩක් නෑ බං. ඇයි? එයා ගන්නවා. නෑ ඔහේ ගන්නවා. හරි අල්ල අල්ල අල්ල. දැන් ඔෆ් කරලා තියෙන්නේ කිව්වා. මට දැන් මල්ලි ඈ. ඔය පැත්තට හරවන්නකෝ අලියව. මෙහෙට එන්න. ඔය කොළ ඉත්තක් දෙන්න. ඔය පැත්තට හරව හරව. ආ එන්න එන්න. එන්න ආ ආ ආ ආ එන්න එන්න එන්න. මෙහෙන් එන්න බෑ ඔයාට. ආ එන්න. කටුවා. අර දාමුද? මේ ගමු. මේකත් දාගන්න පුළුවන් හරිය. හ්ම්. මේ දාමු දාමු. අතන දාන්න මේ මෙහෙ දාලා වැඩක් නෑ. හරි ඈ. ආන් හරි ඈ. ආ හරි හරි දැන් එනවා ඈ. ඒ ඔය ටිකට පොඩ්ඩක් එහාට යන්න කියන්න. නෑ නෑ හැබැයි දැන් කකුල තිබ්බොත් ලෙස්සනවා. මේක දාමුද මේක? එනවා. ඈ ඔය කොටේ මේව කරන්න බැරිද බං? මේකද? අල්ලන්න බෑ. මත් තිබ්බන හරි. යට ඇනිලා තියෙන එකයි. මේ දාමු. ඒ අල්ලන්නේ නෑ. ඒ වරෙන්. අපිටම දුක දෙනවනේ. මෙහෙ වරෙන් බං. අයියෝ. කියන්න නම් ඔබේ ජීවිතේ අපේ ප්‍රවෘත්තියයි කියලා උඩ ගන්න හරි. මේ වරෙන්. උදැල්ලෙන් කොට කොට දැන් මේ අපිට උදැල්ලක් එන්න කවුරුත් නෑ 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 අර උදැල්ලක් හොයාගන්න ළඟ. මං බලන්න ඉන්නද අරන් එන්න. මම ගියේ. ඔව් උදැල්ලකුයි අලවංගුකුයි තිබ්බා ඒත් හරි මචං. අලවංගු උදැල්ල දෙකක් ගෙනින්. මෙහෙ නම් එන්නේ නෑ පුතේ උඹ. මල්ලේ අර මහවැලි මල්ලි කෙනෙක් හිටියා නේද? ඔව් අර ඉන්න. ඔව්. සුමුදු. ඔව් මල්ලි. ආ මල්ලි කතා කරා. මේ රුවන්ට කෝල් එකක් ගන්න බලන්න මගේ ෆෝන් එකේ බැටරි ලෝ වුණා. අනේ ගන්න මල්ලි කොහෙද ඉන්නේ කියලා. ගන්න නම් දෙන්නේ නෑ ඉතින්. මල්ලි මේ අල්ලන්න එපා ඒ අල්ලන්න එපා. අනිත් පැත්තෙන් ඇදලා ගත්තොත් එහෙම උඹ ගැන අමතක කරන්න තමයි තියෙන්නේ. ඔව්. වැඩි සෙල්ලම් ඕනේ නෑ නේ සුරන්. වැඩි සෙල්ලම් ඕනේ නෑ. ඔව්. මේ ආ නෑ අල්ලන්න ඕනේ නැති ඔය. එකපාරක් හරි අල්ලි. ඇයි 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 ඉන්න ඉන්න. තව චුට්ටයි තව චුට්ටයි. තාපනගත් එක්කන් ඉන්න තිබ්බ. ගෑනු අයට එන ගෑනු අයට එන්න එපා කියන්න. මං සිගරට් එකක් බොනවා මේ පැත්තට හරවන්න එපා. වතුර ගෙනාවේ නෑ නේ. වතුර එකක් හරි. ඔව් ඔව් දැන් මේ උඩ එනවනේ ඒක. උඩ එනවා බං කො. තියාගන්නකෝ අප්පා රෙද්ද අර. එකක් නෑ ඔය මෙහෙවයි ඈ. මෙහෙවයි. තින්නල් මේ කේන්දර නෙවෙයි. මං එවනවා ඈ. එවනවා බඩු. අලි අලි. බඩ්ඩක් තමයි. කකුල් පහක් තියෙන. ආ බැලුවා කොහොමද බලන්න ඕන නැති බලන්න. එපා ඒ දාලා දාන්න නෑ. ඒක බොරු එපා දාන්න. මේ කොන් අහවල් මගුලට පොල් ගන්නවද? එකක් කනෝ පත්‍ර බොන්නත් බහින්න ඇති නේද? බාහිර හිටින්නේ නැති නේද? අනේ. ගහ ගහින් දාන්න ඕනේ. වාන් එහෙම පාක් ගත්තා නම් හා හා උඩ එනවා ඒක. ඕක හැබැයි හරහට අඩියට හිට්ටොත් එහෙම ඔය ඈත උඩ එන්න. ඔව් නේද? එතකොට අනිත් කට්ටිය දුවන්න පොඩ්ඩක් බාර. ඔව් යාට කොහෙද යන්නේ? කිව්වා නම් කියන්න එපා. ඒක මොකද්ද ලින් වල වැටිච්ච උන් ගන්න එක නේ. පොඩි ඉන්න ඈ. පට්ට ගෙමක් දීලා ගෙනාවේ. අර මම අපනවා. ඇයි දන්නේ නේ? ආ ඉතින් පැත්තක් හැරෙව්වනේ. රෙද්ද. කොත්තා මොකක් හරි කනවා මර මර. කෝ අර ලීය. කවුද මේ? දිග ලීයක් අර තියෙන අර තියෙන අර අර කොටේ ගහලා. මූ හොඳටම බඩගින්න නැති කොද ඉන්නේ. ඔව් අර අර කනවා තමයි. දැන් දන්නවා එයාට එන්න පුළුවන් කියන්නේ. ඒකට අඩිය තියලා. එයාට එන්න පුළුවන් කියලා දැන්. දැන් අයින් වෙලා කියලාද කොහොමද කියන්නේ? යන්න යන්න. මේක වගේ දාගන්න. මේ අක්කා ඔයා බලනවා නම් බලලා යන්න. ගොඩට ආවොත් දුවන්න. අපිට පාරවල් පෙන්නන්න බෑ. මෙතෙන් දාමු එයා ගන්නවා එහෙම. එහෙම්ම දාමු මේ පැත්තෙන්. ඔව් ඔව්. කට්ටියම ගහේ තමයි එළි වෙන්නේ. මං දන්නවා ඉල්ලගෙන ගියාම දැන් මේ වෙනකොට මෙච්චර වතුර තිබ්බා නම් රෑ 10 විතර වෙනකොට කොහොම වතුර තිබ්බා කල්ලා යනවා. ඈ නෑ අපි ඕන සූදානම් ශරීරය හොඳයි කියලා මේ යවා ගන්න යන්නේ. ඉතින් ඔයාලා දාගත්ත පැත්ත. අල්ල අල්ල. ඔව්. යන්නේ නැද්ද? ඈ? යට යවුවනේ. දෙකක් නෑලු. තමන් මේ සම්මතය. නෑ මේක තේරුම් ගන්න ආ හෝස් පවර් එක. යන්න. අයියා ඔයා ඔය ඉන්නේ ඉතින් අයියා හරි ඔයා ඉන්නේ හයිය නෑ. නෑ ඒක සෙට් වෙනවා හරි ඔව්. බැරි වෙලාවත් ලෙස්සුවොත් මචං පය. මල්ලි අර අතන අයිනෙම දාපන් පිටිපස්සේ එක අනික තව ගනි. හැබැයි දැන් මුන් අර ඉස්සෙල්ලා වගේ එන්න try කරනවා නම් මේ ආ පුතා ගොඩ ගොඩ හා ගොඩ යන්න හා හා යන්න හරි හා හා ගොඩ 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 යන්න ගොඩ යන්න. බෑ බෑ බෑ. හරි හරි දැන් සයන්ටිස්ට් ලා කියන්නේ ආ ආ. හා යන්න. ආ දැන් ඔය කොට වලට අඩි තියලා යන්න. හා කොටේ තමයි උඩ හරස් උනේ. මේක නේ ඒක අදින්න බැරි වෙයි එහා පැත්තේ. ගෙනාවද? දාලා ගනින් මල්ලි. අලියා මේ හැරෙන්න ගනින්. ආ ආ ආ. ඔය ලී කැල්ල දී මල්ලි. පොඩි මේ මේක ආ වතුර ටිකක් බොනවා. බොමු මල්ලි බොමු. හා හා මං දැන් අහරෙන් ගහන්න ඕනේ. ඒ ඒ බුද්ධිකයා ඔය පැත්තෙන් ගහපන්. මේක තල්ලන වරෙන්. මල්ලි පස් ටික දාපන් බිමටම. ඔව් වතුර උරා දීපන් අයියා. ඔව්. සුණන් වතුර ටිකක්. වතුර. ඊට වතුර ටිකක් ඉස්සර වතුර ටිකක් බීලා හිටන් මොනවා කරන්නේ? වතුර කොහෙද බං මෙහෙ තියෙන්නේ? ඒ තව දිග කොටයක් ගෙනල්ලා දාමු බං ආ අතෙන්ට. දිග කොටාව මුන් අඩිය තියන්නේ නෑ. සාමාන්‍යයෙන් දැන් මේ අතර දිග කොටේ දාන්න ඕනේ. කොයි අතට දැම්මත් වැඩක් නෑ. හරි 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 හා ඔව් හරි යන්න යන්න. හා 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 ගොඩ ගොඩ හා හා යන්න හරි හරි. ඔව් පොඩ්ඩයි බං. ආ පොඩ්ඩයි. චුට්ටක් දාගෙන හරි. ආ පොඩ්ඩක් කැපමු මල්ලි. කපමු තව පොඩ්ඩක්. මේ පල්ලෙන් කපන්න ඕන මචං. මේ සදුවා මෙහෙම්ම ගහපන් ඈ තව මෙහෙන් ගහන්න ඕන. තව පල්ලෙන්. දමලා ගහයියා.. කාලානේ හිටියේ. මේ ගලක් නේද බං තියෙන්නේ. තව පොඩ්ඩක් සඳුවා මේ පල්ලෙහාට ගනි. මඩ ගහන්න නෑ. ලණුවක් තිබ්බ නෑ ඇදලා මේ පැත්තෙන් බැඳ ගන්න තිබ්බ අර වල හාර ගන්න ගන්නේ. ඔය ඒ පස් ටික දාපන් සඳුවා මෙහාට. ආ ආ ආ ආ අන්න හරි හරි ආ ආ ආ ඒ මලයාගේ ලේනේ. ගොඩ ගොඩ බයික් එක. වැටුණාද බයික් එක? බයික් එක වැටුණාද? අයියෝ. බලාගෙන වැඩ කරන්න. මේ ආ ආ ගනි උදැල්ල. උදැල්ල ඉල්ලන්නේ කොටා ගන්න. ඒ කකුල් දෙක අස්සේ අයින් යන්න. මල කන්න ගියා. ආ ආ ආ එන්න ආ දෙන්න. කඩලා ආන් කඩා ගන්නවත් එක නේද? හ්ම් අප්. ආ ඒක කඩන්නේ කොහෙද? ඇයි? මුරුත කඳක්. මල්ලි කොටා ගන්න බලන්න. මේ මේ අර අර නගින තැනටම හරියට කොට කෑල්ලක් කටනවා හරියට හරිය. ආන් අරක. යන්න. ආ අර ආ යන්න යන්න. ඔහෙට තමයි හැරෙන්නේ ඈ. ඒ කොට පා වෙනවා අයියා මේකේ මඩනේ තියෙන තනි කර මේකෙන්ද දැන් කොට තියෙන්නේ නෑ යට. තව ටිකක් අතනින් කැපුවා නම් හරි ඈ. කපන්නේ කවුද කිට්ටු කන්නේ? ආ නියමයි යන්න තියෙනවා නං. ඇත්තද? ආ අරක වැටෙන දියා. ෂා. හොඳ මිනිහෙක් එහා වැටුණා. ඔව් කොටේට දෙන තීම තමයි දෙන්නේ ආ. තියාගන්න අන්න එහෙ තියාගන්න. ගන්න. ඔව් දන්නේ නෑ වගේ. ඉදිරියට කනවා. හරි හරි හරි. අලි බෙදලා දැම්මොත් තමයි සෝන මැත්තේ. දැන් අර එක අර අතන ඒක යට එත ඌට. අල්ල ගන්න ඌට. බෑ. හිටද? නෑ ගලම තමයි දාන්න වෙන්නේ. ඕවනා මල වැඩන්නේ. කළු කළු ගන්න නැද්ද? අර කොටේ කනවා. මල පැනලා ඉන්න තේරෙනව නේද? ඔය වතුරක් නෑ නේ ඔය. කනවා කියන්නේ මොනවද? මේ ඔය වතුර තිබ්බ. දැන් ගන්නවා. දැන් ගයි බං. මේ එතරම් බැලුවොත් හරි බං. ආ හරි. දැන් නම් හරි වගේ. ආ ඒකත් උඩ ආවා. ඒ අර කොටේ යට ගියාද චතුවා? ඔක්කොම උඩ එනවා බං. උම්මත් තාම පොය දවසට තමයි. මොකක් හරි නේ. ඒකත් අර තියෙන්නේ. ආ ඒක මේ යන්නේ. ඒක එනවා. අහු වෙන්න එපා මගේ තොටදී. කොල්ලක් තියෙනවා බං මෙතන. ඒ කොට දැම්මට වැඩක් නෑ නේ බං. මේ කඳත් අල්ලු කරන් තිබ්බනම් හරි. නෑ නෑ වදින්න තියෙන මෙහෙන් අර ඉවුරට තියෙන ඉවුරෙන් හිමීට ගම මෙහාට අලියා මෙහාට අරන් ආවා. මේ දෙබල හින්දා ඔව් ඔව්. චාන්ස් එකක් වදී. මේ පිට් එකේ කට්ටිය ඇල්ලුවොත් ගේමක් නෑ ඔව් මේ කොල්ලෝ ඔක්කොම එන්නකෝ. අල්ල අල්ල කොල්ලෝ ඉන්නේ. අල්ල. ආ අර එළුවා. දැන් ඔය පැත්තෙන් අර එක දාමු. මේ මේ පෙරලන්න. හරි හරි මෙහෙම උස්සන්න. ආ මෙහෙ එක පෙරලමු ජතුවා ඉස්සෙල්ලා. දෙබල යවනවා මම අකුල අකුල. බලන් ඈ. ආ දැන් ඔහොම උස්සලා ගමු කටේ. බලේ අතන ගලා. ඔය ළඟ ඉන්න කොල්ලා බලන්න ළඟට වෙනකොට. නෑ නෑ තව දාන්න ළඟට. මචං මේ උඩට තියාගමු. අර උඩට. ඔව් ඔව්. ඔය අනුමත් තියෙනවා අර අර වදී ඈ පාත් වෙනවා නින්දේ. අලියාගේ වද්දන්නත් එපා. තේරුම් නෑ නේද? අලි වගක් දාන්න එපා හිමීට. මල්ලි උඹ මේ පැත්තට මේ චතු මේ පැත්තට මේ පැත්තට. ලීයේ වදි. මට ලීයේ වදි දෙන්නේ නෑ. ආ මල්ලි දැන් කපන්. දැන් කොට. එකට වැටි. ආ. ගල් ෆොටෝ ගල් දෙයක් කියලා කාල. අයින් වෙන්න. කට්ටිය අයින් වෙන්න. යා පුතා යා. හරි හරි යා. හරි යා. හරි යා. හා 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 යා යා යා. හරි හරි හරි. හරි යා. යා යා යා. යා යා හරි හරි හරි. හා පුතා යා යා. යා යා හරි හරි ආ ආ ආ යා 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 හරි හරි හා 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 හරි හරි යා හරි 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 හා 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 හරි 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 යා හරි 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 ආ පොඩ්ඩක් මල්ලි දැන් කනකොට බලාගෙන ඈ දැන් එයා දන්නවා ටක් ගාලා එන්න. ඊගාවට එක තියෙනවා. ඔක මේක අයින් දිග අරන් පස්සේ. ඕ ගල් පැත්තට දුවන්න බෑ. උන් එනවා. දැන් හරි. තව අර ගල් දෙක දාගන්න තිබ්බන හරිය. අර කකුල වදින එකනේ උඩ තියෙන ප්‍රශ්නේ. තව ඉස්සරහින් තව ආර ටිකෙන් තව ටිකක් පාක් කරන්න ඕන සුරන්. ආ මෙන්න පුතේ ඈ. මූ දෙන්නේ නෑනේ. වැඩ වැඩ. ආ දැම්මා දැම්මා දාගන්න සදුව ගල් දෙක. මේ මෙතන අර කණ්ඩිය වදින ඉඳ උඩ කකුල උස්සලා තියාගන්න ඕනේ. ආන් ඒ අද අදින හරියට උදව් කරද්දි. නෑ මඩට තියෙන හිමීට හිමීට ගන්න. ආ හිමීට ගන්න හිමීට ගන්න. ඒ බලන්න හැරෙයි මචං ඈ. ඒ ඒ පොළ අයින් වෙනද? ඔව්. අන්න එතන හොඳටම ගහනවා. කොණ්ඩේ දායි. පිටිපස්ස දාන්න පිටිපස්ස. ආ ආ ආ නෑ නෑ. ආ ඒක මොකද කරේ? ආ ආ දැන් ඔය සත්‍ය ආයෙ මෙහාට පයින්. ආපු පැත්ත. ආ නෑ නෑ දැන් ආපු දෙන්කෝ මෙහාට. කොහොම ඉඳන් කොහොම ඉඳන්. නෑ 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 පොඩ්ඩක් කපා ගන්න. ඔව් ඉඳ ඉඳ. දැන් පොඩ්ඩක් ඒක වාරුව ගන්න මේ. මේ පැත්තට ආව නම් අතනින් පොඩ්ඩක් කපන්න හරි කොට වලට බ්ලොක් වෙලා තියෙන එක. අල්ලන්නේ පොඩි අත්තු වලින්. ඉතින් අල්ල ගන්න ඔයි. කැඩෙන්නේ නෑ. හරි යන් යන් හරි යන් හරි යන් හරි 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 යන් හරි හරි ඔව් මේ අර අර හරි යන් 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 හරි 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 හා යන් හරි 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 හා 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 යන් පුතා යන් හරි යන් හරි යන් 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 හරි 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 හා හා හෝ හා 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 ගලට හරියට සෙට් වෙන්නේ නෑ උඩ කකුල. ඌ ඒක තමයි බලන්නේ හරිද? අය අය අය. යන්න බෑ මූට ගොඩ වෙන්න බෑ. කෑ ගහන්න එපා කෑ ගහුවොත් තව පොඩ්ඩක් පිටිපස්ස කකුල උස තිබ්බා නම්. ගියා යාම ගොඩක් කලින් ඉස්සරහට වැටුණලු. සුපිරි මේකක් තියෙන්නේ නේ. කොහොම මේ සුරංග? මේ ඉවුර මෙහෙම තල්ලු කරන් ගියා ඉස්සරහට. කොහොම තියලා? ආ ආ අල්ලයි ඈ. ආ මේ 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 ඔව් මේ එන්න. ඒ ඒ ඒ දැන් එන්න තිබි තියෙනවා මං අහලා දැන් මල්ලලා. අල්ලන්න බෑ දැන්. ඉන්නකෝ කපලා දෙනකන්. ආ ආ ආ හරි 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 වැඩි ලයින් කරගන්න. ආ ආ ආ හරි හරි. තව බෑ තව බෑ තව බෑ. ගෝ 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 ගෝ. කකුල උස්සන්න බෑනේ. හරි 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 හරි. සුරංග මේ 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 මෙතනින් කැඩෙන්න ඕනේ මචං. ඔව්. ගෝ ගෝ පුතා හරි හරි ආ ගන්න ගන්න අරුට ගන්න එපා කියන්නේ. බැකෝ එක තියාගන්න කියන්නේ. ගෝ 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 ආ ආ ආ ආ ආ හරි හරි හරි. කවුරු හරි බැහැලා පොඩ්ඩක් කර දුන්නා නම් හරි. හරි ආ ආ හරි හරි අන්න. සුරංග අයියේ. හරි ආ ගන්න ගන්න. සුරංග අයියේ. මේ අයිනේ චුට්ටක් අල්ලන්න කියන්නකෝ. තල්ලු කරන්න කියන්නකෝ. මේකෙන් බකට් එකේ චුට්ටක් මේ අයිනේ කඩා ගන්න පුළුවන්. බල ගාව. කොහොමද කඩන්නේ? පිටිපස්සෙන් තල්ලුවක් දැම්මොත්? නෑ පාපා. තුවාලේ. මේ මෙතන පොඩි මේ පොඩ්ඩක් තල්ලුවක් දාන්න තියෙනවා ඔකේ. මේ අන්ද. ඇතුළ දාන්න කියන්නේ සුරංග. මේ ගැට්ටේ ගැට්ටේ ගැට්ටේ. සුරංග. කවුද? හිටියට කමක් නෑ හිටියට කමක් නෑ. මේ ගැට්ටේ පොඩ්ඩක් තල්ලු කරන්න. ආ ආ ආ ආ ආ හරි හරි. සුරංග ඒ හරි හරි. සුරංග. ඔව්. මේ මෙහෙම මේක තල්ලු කරන්න ගියාම මේ. ඔව් ඔව් හරි පුතා හරි හරි ආ ආ හරි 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 ආ කමක් නෑ දැන් අල්ලන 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 ආ හරි. අන්න රයිට්. හරි මේ හරිම දාන්න. බස් එක එහාට හරි. හරි. ආ දැන් අල්ලන්න. ආ දැන් අල්ලන්න හරි. ඔව් ඔව් ඒ ඔමිලා. ආ ආ ගියා. ඒ ඔය බස් එක සේරම තල්ලු කරාම මේක ගොඩ යනවා දැන්. ආන් එතන පොඩ්ඩක් ගහන්න කියන්න. අන්න රයිට්. හරි. ආ. ආ දැන් හරි ආ. දැන් ඔක්කොම අයින් වෙනකෝ. පතර මචං පොල්ලු. හා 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 යන්න යන්න යන්න. ඔව්. යන්න යන්න යන්න. හරි. හා හා යන්න යන්න. හරි ආ හා යන්න පුතා හරි හරි. හරි හරි. ආ යන්න. හරි හරි යන්න යන්න. ආ ආ යන්න. හරි යන්න යන්න. හරි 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 ආ ආ යන්න. ඔව් ඔව්. ඔය ඉතින්. ආ ආ. නෑ මහත්තයා හැම්පත් වෙලා හරි හරි. ආ නැගිට. හරි. ආ ආ නැගිට. හරි උදේ හරි හරි හා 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 යන්න වස්තුව හා හරි හරි හා නගින්න නගින්න ඔව් නගින්න නගින්නකෝ හරි යන් යන් ගොඩ යන් ගොඩ යන් හරි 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 හොඳයි යන් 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 හරි යන් යන් ඔබ යන් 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 හරි යන් ගොඩ යන් ගොඩ යන් හරි හරි යන් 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 ගොඩ යන් ගොඩ යන් හරි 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 අර නෑ බලන්න එපා. මොකවත් ගන්න එපා. පව්. යා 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 ආ යා යා හරි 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 ඒ බකට් එක පාර. ඔව් දාන්න අනිත් දෙක දාන්න අනිත් දෙක දාන්න. දාන්න දාන්න මෙහාට. අර පැත්තෙන් ගිහලා දාන්නලා. ඔව්. යා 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 යා.